ටික දුප්පත් කෙල්ලෙක් පුංචි කුමාරයෙක්ට ආදරේ කළා. ඊට පස්සේ ඒ ආදරේ ඒ කෙල්ලගේ ජීවිතේම වුණා. මේ ජීවිත කතාවේ 11 වෙනි දිගැරුමයි. ගොඩක් දේවල් අවුල් කරලා මල්ලි එක දෙයක් පිළිවෙලක් කරන්න බෑ. අද වර්ෂ එනවා කියන්න මොකද වෙන්නේ? එයාට සැනසීමක් තියේද? අපිට තියේද? එක කාලයක් ගෙවිලා ගියා. ඒක ගියාම කියලා හිතන්න මල්ලි. මේදා කීවාය විමුක්ති මොහොතක් කතා නොකර උන්නේය. ඔව් අක්කේ, එක කාලයක් ගෙවිලා ගියා. ඒ කාලේ ගෙවිලා ගියේ ජීවිතේ හැමදේම අරගෙන. මම සතුටින් ඉන්නේ කෙල්ල ළඟද විතරයි. ඒ මගේ ජීවිතය අක්කේ, ජීවිතේ කෙල්ල ළඟ තමයි මගේ පපුවේ ඉතුරු භාගේ. මම මැරෙන්නේ ඒකව මතක් කරලා. මගේ පණත් හරි මගේ කෙල්ලත් හරි. විමුක්ති ඔය ටික කීවේ දැසින් කඳුළු ගලද්දී. මේදා කර කියා ගන්නට දෙයක් නැමැතිව බලාගෙනම උන්නාය. සක්විති එහෙමම නැගිට්ටේය. ඔව් කොල්ලාගේ හිස අත ගෑවේ විමුක්ති අඬද්දීය. මල්ලි, උඹ පිරිමියෙක් විදියට හරිම දුර්වල පිරිමියෙක්. ඒත් මිනිහෙක් විදියට උඹ හරි උතුම් මිනිහෙක්. මම උඹට ගරු කරනවා. උඹ වගේ කොල්ලෙක් මගේ මල්ලි වුණාට මම හරි සතුට වෙනවා. සක්විති ඔය ටික කියා හැරුණේය. අපි අම්බබා. සක්විති එසේ කියාගෙනම පහළට ගියේය. ඕ ඇඬුවේ නැත. ඒත් පපුවට කඳුළු වැටුණි. මේදා උන්නේ හිරිවැටිය. ඇයට මොනවා කියන්නද සිතා ගන්නට බැරි විය. ඇයට තමා ගැනම මොකද්ද අපුලක් දැනෙන්නට විය. මම යනවා මල්ලි. විමුක්ති බිම බලාගෙනම හිස වැනුවේය. ඕ මොනවද කියන්නට ඇත. ඒත් එය අසන්නට ඇය උන්නේ නැත. එහෙමම පහළ වුන් හිමාලිගිය අතින් දුවව ගත් ඇය හැරුණාය. ඇයක්කේ? නෑ, මේ අයියගේ පොඩි හදිස්සියක්. අම්මට කියන්න අපි ගියා කියලා. මේදා එහෙමම ගොස් වාහනයට නැග්ගාය. සක්විති වාහනය පාරට දැම්මේ කතාබහකින් තොරවය. මේදා සක්විති දෙස බැලුවේ මොකද්ද බරකිනි. මොනවා හරි කන්නාරයන්. මේදා කීවේ බරෝ සිතිනි. හිතාගෙන ගියේ මහගෙදරින් රෑකෑම කන්නේ. එහෙත් දෙන්නාම මහගෙදරින් පිට වූයේ ඇයි? මහත්තයෝ, මේදා කතා කළේ ගියරේ මත තිබූ සක්විතිගේ අතල්ලාය. ඇයි තරහින් වගේ? එහෙම නෑ බබා. මම මේදාට මොකද්ද හේතුව නිසා ඇඬුනේ? ඇයි ඉකි මිදිමින් ඇඬුවාය? අඬන්න නැතුව ඉන්න බබා. දැන් මේවා කතා කරලා වැඩක් නෑ. සක්විති කීවේ කලකිරුණු සිතිනි. අපි බැන්දේ කොහමද? මොනවා අවුල් වෙනවද කියලා අපි හිතුවද? ආදරය ගැන අපි දැන් මොනවද දන්නේ බබා? මොනවද දන්නේ? සක්විති හූලාමෙන් කීවේය. මේදා කතා කළේ නැත. කතා කරන්නට ඇයට නොහැක. දෙන්නටම මොකද්ද එකපාර උනේ? උඩට ගියාට පස්සේ තමා වෙච්ච දෙයක් උනේ. උඩට යන්න කලින් මේදා හරි ලව් එකේ උනේ. ඒත් යද්දි මූණ අමුතු කරන් ගියේ. හිමාලි දහතේ සිතුවාය.
ඇයට මේ අවිනිශ්චිත බව අල්ලන්නේ නැත. මියා මොනවාරි කිව්වද? හිමාලි සිතුවාය. ඇය දැන්මම උඩට නොගියේ සුරම්‍ය උන් නිසාය. දුවේ කොමේ දෙන්නා? එක පාරටම හදිස්සියක් කියලා අයියයි අක්කයි ගියා නැන්දේ. ආ කෑම ටිකක්වත් කන්නේ නැතුව? ඒකනේ. වේලසන ඔයාලා කන්න. පාන්දර යන්න එපැයි. සුරම්‍ය මේ දවස්වල ඉන්නේ සෑහෙන සැනසීමකනේ. විමුක්තිගෙත් හිමාලිගෙත් කසාදේ කළපසු නිදහස්ය. ඇයට එය කර අවසන් කරන තුරු ඉවසිල්ලක් නැත. වර්ෂාගෙන් හරියටම පලිගත් අයයි ඇයට සිතෙන්නේ එවිටය. කවදා හරි ඔයාගේ පුතා බඳින්නේ මමම තමා. වර්ෂාගේ මේ වචන ඇයට අමතක කරන්නට අමාරුය. හිමාලි උඩට ගියේ මේදා සක්විතිත් හදිස්සියම ගිය කාරණය ගැන හොඩුවාවක් සොයාගන්නටය. ඇයට හොඳ ඉවක් ඇත. මොනවා හෝ දෙයක් සිද්ධ වුණා යයි හිමාලිගේ සිත කියයි. යද්දි විමුක්ති උන්නේ කාමරෙන් එපිට බැල්කනියෙන් පාර දෙස බලාගෙන කල්පනා කරමිනි. දවල් උන්න මිනිහා නෙමේ රෑ ඉන්නේ. ඇය සිතුවාය. හදවත ගිනි ගනිද්දී එහෙමය. හිමාලිද හිමීට බැල්කනියට ආවාය. විමුක්ති ඉන්නේ දෑත් බැඳගෙන වෙනමම ලෝකය. ඕ සිතමින් උන්නේ මේදා අක්කාත් කෙල්ලත් ආදරෙන් උන්න හැටිය. ඇයි දැන් අක්කා කෙල්ල ගැන මෙහෙම කියන්නේ? දැන් කතා කරන්නේ කෙල්ල පිට කෙනෙක් කියලා හිතාගෙන. අයියේ, හිමාලි කතා කළේ නොදුවය. මේ පිරිමි සතා හිතන තරම්ම සරල නැත. තේරුම් ගන්නට ඇත්තටම අමාරුය. ඇයි අයියේ, නිකං උන්නනංගේ. විමුක්ති එහෙමම උන්නේය. අයියයි අක්කයි කන්නේවත් නැතුව ගියා. ඇයි දන්නේ නැහැ? විමුක්ති ඔවුන් ගිය බව දනී. අයිය මොනවාරි කිව්වද? අයියට වැඩක් ඇති නංගේ. හිමාලි කට අනිත් පැත්තට කළේ විමුක්තිට නොපෙනෙන්නටය. යං කන්න, පාන්දරම අපි යන්නත් එපැයි. මට මොනවාරි බෙදලා ගෙනත් තියලා නංගි කන්න. දැන්ම මට බඩගිනි නෑ නංගි. දවල් මේ කෙල්ලෝ කේක් ගෙනත් දුන්නා. අද කෙල්ලෙක්ගේ බර්ත්ඩේක. මෙහෙම තනිවම පොත්වලට යෑම ගැන හිමාලට ඇත්තේ සතුටක් නොවේ, කේන්තියකි. මොකක් හරි ප්‍රශ්නයක්ද අයියේ? එහෙම නෑ නංගි. ගිහින් කන්න. මම අයියාගේ කෑම අරන් එන්නම්. හිමාලි ගියේ හිතේ බරිනේ. මොනවා හෝ සිද්ධ වේගෙන ඉන්නාක් මෙනි. මෙහෙම හෙලවෙද්දි හිමාලට බය. අන්තිමට හැමදේම අහිමි වෙන්නේ තමාටය. කියන්න බෑ මෙයාගේ වැඩ. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් බහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.